අද මම ඔයාලට කියලා දෙන්නේ golden almond milk එක ඉක්මනින්ම ලේසියෙන්ම හදාගන්න පුළුවන් එක ක්‍රමයක් ගැනයි. මම මුලින්ම almond ඇට බ්ලෙන්ඩර් එකක් ආධාරයෙන් කොටා ගන්නවා. golden almond milk එක කියන්නේ විශේෂයෙන් සමය පැහැපත්කම ගැන හිතන අයට හොඳ පිළිතුරක්. ඔයා මේ golden milk එක බොනවා නම් ගොඩාක් නිරෝගී වෙනවා. පිළිකාවදානම නැති වෙනවා, ශරීරයේ විෂ නැති කරලා හරිනවා. විශේෂයෙන්ම වැදගත්කම තමයි මෙමගින් අපේ ආහාර ජීර්ණ පද්ධතිය හොඳින් පවත්වාගෙන අපේ ප්‍රතිශක්තිකරණය හොඳ ඉහළ මට්ටමක තියාගන්නවා. ඒ කියන්නේ මේක සතියට දෙපාරක් තුන් පාරක් බොන අයගේ නිරෝගීකම වැඩි වෙනවා කියන එකයි. මම මෙතනදී සෝයා කිරි, ආමන්ඩ් කිරි යොදා ගන්නවා. ඔයාලට එළ කිරි, එළු කිරි, සෝයා, ආමන්ඩ් යන කිරි වර්ග ඕනම එකක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. මෙතනදී මම වඩාත් හොඳ හින්දා තමයි ආමන්ඩ් මිල්ක් එක යොදාගන්නේ. සම්පූර්ණයෙන්ම මෙතන මට ආමන්ඩ් මිල්ක් එක නැති හින්දා මම සෝයා එකට එකතු කරලා තමයි ආමන්ඩ් මිල්ක් එක යොදාගන්නේ. හොඳට මතක තියාගන්න ඕන කාරණය තමයි ගොඩක් වැඩි උෂ්ණත්වයේ රත් කරන්න එපා. මද ගින්න මේක පොඩ්ඩක් රත් වෙන්න ඉඩ හරින්න. ඒ කියන්නේ බොන්න පුළුවන් ගානට ඔයගලන්ට පුළුවන් මේක රත් කරන්න. ඊට පස්සේ මම අර කොටාගත්ත ආමන්ඩ් ටික මම පවුඩර් එක වගේ මම නම් ටිකක් කෑලි හිටින්න කොටලා තියෙන්නේ. මේ විදිහට යොදා ගන්නවා. ටිකක් වැඩිපුර මම කැමති හින්දා වැඩිපුර යොදා ගන්නවා. මේක මම දෙන්නෙක්ට සෑහෙන්න හදන්නේ. මේ ආමන්ඩ් මිල්ක් එක ගොඩාක් සුදුසුයි උදේ වෙලාවට හොඳයි. එහෙම නැත්නම් රාත්‍රී නිින්දට යන්න පෙර ගොඩක් හොඳයි. රාත්‍රී නිින්දට පෙර ඔයගොල්ලෝ මේක බොනවා නම් ඔයාට ගොඩාක් හොඳ සුවදායක නිින්දක් ලබා ගන්න පුළුවන්. මේ විදිහට හොඳට කලවම් කරන්න ඕනේ. හොඳට මතක තියාගන්න ඕනේ හරිම අඩු උෂ්ණත්වයේදී තමයි මේක ටිකක් රත් වෙන්න දෙන්න ඕනේ. මම නම් ටිකක් වැඩිපුර ආමන්ඩ් එකතු කරගන්නවා. මොකද මම ඒකට කැමති හින්දා මේ ආමන්ඩ් අපි දාගත්ත ආමන්ඩ් එක ටිකක් අර පෙඟෙන ගතිය එන්න ටිකක් රත් වෙන්න ඕනේ. ඊට පස්සේ මම කහ ටිකක් මේ විදිහට එකතු කරගන්නවා. කහ කියන්නේ මෙතනදී මම පාවිච්චි කරන්නේ සාමාන්‍ය අපි කෑමට භාවිතා කරන කහ. ඕගොල්ලෝ එකතු කරගන්න ඕනෙත් ඒ කහ එක තමයි මෙතනදී. ඉතින් මේ විදිහට හොඳට කලවම් කරගෙන ටිකක් රත් වෙන්න දෙන්න. උතුරවන්න නම් එපා. එතකොට මේකේ තියෙන පෝෂක ගුණය නැති වෙලා යනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඊට පස්සේ මේක භාජනයකට දාලා සාමාන්‍ය මී පැණි එකතු කරගන්න. මී පැණි එකතු කරද්දී හොඳට මතක තියාගන්න මේක ටිකක් නිවෙන්න දීලා මේ පැණි එකතු කරගන්න. සීනි නම් පාවිච්චි කරගන්නේ නැත්නම් ගොඩාක්ම හොඳයි. මොකද එතකොට මේකේ පෝෂක ගුණය නැති වෙලා යනවා. නැත්නම් ඔයගලන්ට නිකන් උනත් පාවිච්චි කරන්න පුළුවන්. සමේ පැහැය ගොඩාක් වැඩි කරන මේ golden milk එක ගැහැණු පිරිමි ભેදයකින් තොරවම ඕනම කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන්. විශේෂයෙන් මනාලියක් වෙන්න ඉන්න යුවතියකට උනත් තමන්ගේ ආහාර පුරුද්දක් ලෙස මේ golden milk එක එකතු කරගන්නවා නම් තමන්ගේ මංගල දිනය ලං වෙනකොට හොඳ ලස්සන හමක් හිමි කරගන්න පුළුවන්. මේ තියෙන්නේ අපි ඉක්මනින්ම හදාගත්ත golden milk එක. ඉතින් ඔයාලත් හදලා බලන්න. එහෙනම් ඉතින් තවත් මේ වගේම බෝනස් වීඩියෝ එකකින් ඔයගොල්ලන්ව හම් වෙන්න එන්නම්. ගෙන් එන්නම්.